එයි තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල, රැය පුරා හොර වෙම නුඹ ගැන පැතිරිල්ල, කට පුර බන්න කිව්වදෝ කාරේ වැතිරිල්ල, අංගනාව නෙවෙයි චාමුණ සින්ඩරෙල්ලා. දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ, සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ, අද වෙවි අඩ පන්න කරගන්න හැටි මේ, දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ, පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි, ඒකයි අපි පතන් ආපු වචන පෙළි කෙටි, කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ ගති, සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇති, කර්මය හොඳට හිතර ගන්න බුදු බණ කැති, කොහෙදි හරිදි දැක්ක තැනදි කතා කරන්නේ නැති, අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් බැඳි, ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි, මෙතනින් නිමි. Yo, hey, hey, hey. Yo. ඔව් දිව මම නුඹ පස්සේ රැවටිලා කාලයක් මේ ජීවිතේම වෙලා ගත්තු නුඹ වෙල සාපයක්, මං නිකරුණේ පැලවෙච්ච නිදි කුඹ සාගයක් රැ නිදාගත්තේ හීනෙනුත් මතකයක් විලාපයක්, මං පස්සේ පස්සේ තේරුම් ගත්තා මමත් ගොඩක් වැරදි, මේ හැමෝම කරන දේ ඉවරයි මැරෙද්දි, මං තනියම ගෙවන හැම දෙනාගෙන් වෙන් වී මේ මතකයන් රැකගෙන ඉන්නම් සිරවි. ඔයා දැක්ක දවසේ හිතාගත්තේ කෝඩුකාර කෙල්ලෙක්, හැමදේම විනාශ කරන් ගියේ මම නුඹ පස්සේ, මේ කාලකණ්ණි ජීවිතේම කරගත්තේ පිස්සේ, මේ ආදරේට තවත් හිතක් වෙලා නුඹ පස්සේ. දැන් ඔයා වෙලා හැම කෙනාටම වෙනස්ම කෝලමක්, තනි වෙන්නම් ඔයා නැති දාක විඳ ගන්න පාඩමක්, මං අඩු වයසින් දැනගත්ත ජීවිතේම පාඩම, මගේ අම්මා පවා නැති වුණා ඒක වෙලා ශාපයක්, ඒක වෙලා ශාපයක්. Matrix Records, back with another banger. මේක කැරකෙන පොඩි රවුමක්, මට නැගිටින්න දුන්න එකේ කරුවක්, නවතින මම මැරුවත් මගේ හින වෙන වෙන හදවතේ තරුවක්, මට අත දුන්නු හැම එව් මතකයි, කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි, තනියට උනේ මට මම පමණයි, ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි, පොඩි කාලේ ඉඳන් දුක් වින්දා, හදේ දුක නිව ගන්න මම බුදුන් වැන්දා, මම උඹලගේ පපුවට රිංගා, ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා, වැරදුණු එක තැනක් මට ප්‍රේමය, හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය, හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය, මොන දෙයටත් වැඩි මගේ අම්මගේ ආලය, ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර, අනේ මට තේරෙන්නේ නෑ බං උඹලා අහන ප්‍රශ්නය, මව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැලතේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතුවම දේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද, මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද, උඹ ගැහුව ගල් වලින් මාලිග මම හදනවා. උදව් කළේ බිල්ලට තියලා මගේ පණ, ඒවා කෙරුවට තියලා ගහන්න මාව හම. මට වෙන්න ඕනේ කාටවත් දැන් නම් සම, කවදක හරි ගෙනියන්නේ උඩටම නම. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක්, ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක්. උදව් නෑ ගසි වසි බලන් හෙන ගැහුවත් ඕනි වුණොත් කියපන් ගලව දෙන්න පපුවක්. මට තහනම උඹ දන්නවද මේක සිනමාවක්, මම චරිතයක් අරන් එනවා නම් යන්තර මන්තර මම උඹලට දෙන්නේ වරුවක්. කවුරු කිව්වත් මට ගැහුවත් මේක තමා මගේ රටාව, ඔය නරි නාවල ගොනු මරවල අමතන්නේ මම සබාව. ඔව් හති දාගෙන බැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන විචාර කවත් මනින්න බං මිම්මෙන්. සල්ලි හරහට ප්‍රශ්න වෙලා හට විසඳලා පැය භාගයෙන් කට තිබ පළියට කියවන උන්ගේ උතුපත අපායෙන්. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැලතේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතුවම දේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. Yeah. දරුවෝ මට. උඹව හදාගන්න බෑ මට දරු කමට. මේවා ලෝකයාගෙන් හංගපු කරුණු. නුඹ විතුරුණු එය රිදුනා තරුණුවට. ඇය නුඹ හා ඇඳෙහි කරමින්මයි කල්පනා. නුඹ ආව දින සිට නැත සිහි කල්පනා. ගයමි වසරකට පණ දල්වලා දුක දනි පරාගෙන නැවතුන මල්වල. පුවතක හිනැසූ නිමිෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. පුවතකි මාව හිනැසූ නිමිෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. කකුල් නොදදී ඒ ගැඹුර බලන්න ඕන රිටකින්. දැනටත් රිම් එකෙන් කොහොම අරන් දෙන්ද විටමින්. මටත් හොරෙන් නුඹේ අම්මා උඹ හිතමින්. මායි අම්මයි තනි වුණා දුක නිව්වේ නිකොටින්. කවුරු කිව්වත් පිටින් අපි උඹ යැව්වේ ගතින් මිස යැව්වේ නෑනේ හිතින්. අපිව තේරුම් ගන්න ඉතින් උඹේ පියා කුරුල්ලෙක්ගේ අත් හැරගත මිටින්. උඹේ වාරේ එනකල් ඉන්න තැනක පරිස්සමට හිටින්. සමා වෙන්න දහස් වාරයක්ම සමා වෙන්න. සුදුසුයි දඬුවමට එපා මේ පව් කමා වෙන්න. උඹ යැව්වේ බඩෙන් නෙවෙයි මේ අපායෙම. උඹ නැවත ඉපදුනොත් ආයෙත් මගේ බබා වෙන්න. වටේ උන් විකල්පයන් පෙන්නයි. කුලී ගෙදර මමයි උඹේ අම්මයි උඹයි දෙන්නයි. මං කිව්වේ දැනට ගිහින් ආයෙ එන්නයි. මට තව කාලය ඕන මේ ගිනි නිවෙන්නයි. පුවතක හිනැසූ නිමිෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. පුවතකි මාව හිනැසූ නිමිෂයකදී දිගැසූ මමත් පස්සේ තමා දන්නේ පුතේ ඉපදීම හරි දුකක්ලු. හරිම මුස්පේන්තු පාළුවක්. උඹ යැව්වා කිව්වා මං මට බැන්නා මගේ යාළුවත්. බය දකින්න හීනත් ලේ ගෑවුන සාලුවත්. හැම දාපු එකා වැරදි ඒ අම කාපු මාළුවත් වැරදි. ඔව් පුතේ කාදිනොත් වෙයි වැරදි. ගෙදර වෙනස් තිබුණාට වඩා පැවති සැපදී හදාගන්නට තමා කැමති. කොල්ලෙක් වශයෙන් ජීවිතේම තේරුම් ගත්තා නැවති. තේරුම් ගත්තා නැවති. ඔව් මං තේරුම් ගත්තා නැවති. කොල්ලෙක් වශයෙන් ජීවිතේම තේරුම්.